NSBM හරිත සරසවියේ යෝජිත වෛද්‍ය පීඨයට අනුයුක්ත සිසුන්ට සායනික පුහුණුව ලබා දීම සඳහා හෝමාගම රෝහල යොදා ගැනීමට ගෙන ඇති කැබිනට් තීරණයට විරෝධය පළ කරමින් විශ්වවිද්‍යාල සිසුන් විශ්වවිද්‍යාලයේ ඉදිරිපිට විරෝධතාවක නිරත වුණා. හේතුවෙන් විශ්වවිද්‍යාල ඉදිරිපිට ප්‍රධාන මාර්ගයේ ගමනාගමනයට බාධා එල්ල වුණා. එහිදී උද්ඝෝෂණයේ නිරත වූ සිසුන් විසුරුවා හැරීමට පොලිසිය ජලහා කඳුළු ගෑස් ප්‍රහාර එල්ල කළා. මෙතර මොරටුව විශ්වවිද්‍යාල සිසුන්ද විශ්වවිද්‍යාලයේ ඉදිරිපිටට රැස්වී සිය විරෝධතාවය දැක්වුවා. එහිදී කොට්ටාව ගල්කිස්ස ප්‍රධාන මාර්ගයේ ගමනාගමනයට දැඩි බලපෑම් එල්ල වූ බව අප වාර්තාකරු සඳහන් කළා. පසුව විරෝධතාවය විසුරුවා හැරීමට පොලිසිය ජලහා කඳුළු ගෑස් ප්‍රහාර එල්ල කළා.